ශ්‍රී ලංකාවේ මෑත කාලයේ අනුතුරු බහුලවම සිද්ධ වෙච්ච මාර්ගයක තමයි අද අපි යන්න හදන්නේ. කතරගම ඉඳන් ඇල්ල වැල්ලවාය පාරෙක් මහනුවරට. මේ මාර්ගයේ ගියපු කට්ටියත් ඇති, ගියපු නැති කට්ටියත් ඇති. අපිත් අපේ channel එකේ වීඩියෝ වල තනින් තන ගිහිල්ලා තියෙනවා. සම්පූර්ණයෙන් මේ මාර්ගය අපි මීට කලින් ගිහිල්ලා නැහැ. ඉතින් අද අපි කතරගමින් රාත්‍රී 8:10ට තමයි අපේ ගමන ආරම්භ කරේ. අද අපි මේ ගමන් කරන ගමන් මාර්ගය, ඒ වගේම තමයි අපිට හම්බෙන්න සුවිශේෂී තැන්, ඒ වගේම තමයි මේ අද අපි ගමන් කරන බස් රථය ගැන වැඩි විස්තර අපි ඉදිරියේදී කතා කරමු. අපි ගමන ආරම්භ කරද්දිම අපේ ගමන පරිස්සමෙන් යන්න පුළුවන් වෙන්න කියලා කතරගම ශ්‍රී ගුණතිස්ස මහා විහාරයට පඳුරක් දාලා තමයි අපේ ගමන ආරම්භ කළේ. මේ වගේම කතරගමින් ගමන් ආරම්භ කරන දුර ගමන් සේවා හැම බස් රථයක්ම මෙතනින් පඳුරක් දාලා යනවා. ඔයාලට මතක ඇති අපි මේ මාර්ගයේම කතරගම යාපනයේ ගියා. එදත් මේ විදියටම බස් රථයේ කොන්දොස්තර මහත්මයා පඳුරක් දාලා තමයි ගමන ආරම්භ කළේ. දැන් ඈතින් පේනවා ඇති තිස්ස මහාරාම රජමහා විහාරයේ චෛත්‍යය. ඉතින් අපේ කතරගම යාපනයේ බස් එකේ යද්දිත් මේ විදිහටම දැක්කා. කතරගම එන අය වැඳ පුදා ගන්න අමතක කරන්නේ නැති තැනක් තමයි මේ තිස්ස මහාරාම රජමහා විහාරය කියන්නේ. ඉතින් ඔයාලත් කතරගම එනවා නම් අනිවාර්යයෙන්ම තිස්ස මහාරාම රජමහා විහාරයත් වැඳ පුදා ගන්න එන්න. අපි දැන් මේ ඉන්නේ තිස්ස මහාරාම හන්දියේ. දැන් වෙලාව රාත්‍රී 8:53යි. අපිට තිස්ස මහාරාමෙන් පිටත් වෙන්න තියෙන්නේ රාත්‍රී 9ට. ඉතින් අපි මෙතන විනාඩි 5ක් වගේ කාලයක් සාමාන්‍යයෙන් ඉන්නවා. අපිට යන්න වෙලාව හරි. දැන් වෙලාව රාත්‍රී 9යි. ඔන්න අපි තිස්ස මහාරාමෙන් නැවතත් අපේ ගමන ආරම්භ කරා. අපි මේ මාර්ගයේම කතරගම යාපනයේ රෙඩ් බුලට් බස් එකේ ගියා. සිංහගිරිය එකේ නෙමෙයි. ඒ බස් එක කියන්නේ මේ මාරේ නෙමෙයි. ඉතින් අපි එදා ගිය මේ රෙඩ් බුලට් බස් එකත් එක්ක සංසන්දනය කරොත් අද අපි යනවා ඒ බස් එක ගිය මාර්ගයේම වැල්ලවායට යනකල්. වැල්ලවායෙන් තමයි අපේ ගමන් මාර්ගය වෙනස් වෙන්නේ. එතකල් අද අපි යන්නේ එදා ගිය මාර්ගයේම තමයි. වැල්ලවායට එන්න ප්‍රධාන වශයෙන් මාර්ග දෙකක් තියෙනවා. තව පොඩි මාර්ග ඇති. මම ප්‍රධාන වශයෙන් බස් යන මාර්ග දෙක ගැන කතා කරන්න.
පළවෙනි මාර්ගයේ විදිහට ගන්නම් කතරගම ඉඳන් කතරගම සෙල්ල කතරගම බුත්තල වැල්ලවාය. ඒ මාර්ගය තමයි සිංහගිරි ආයතනයේ යාපනය කතරගම බස් එක යන්නේ. වැල්ලවායට යන අනිත් මාර්ගය තමයි අද අපි මේ ගමන් කරන කතරගම ඉඳන් බෙරයිහෙල හරහා දෙබරවැව ඉඳන් වීරවිල තනමල්විල කුඩාඔය හරහා වැල්ලවායට යන මාර්ගය. මේ මාර්ග දෙක තමයි ප්‍රධාන වශයෙන් කතරගම ඉඳන් වැල්ලවායට එන්න තියෙන මාර්ග දෙක. වෙලාව රාත්‍රී 9යි 8යි අපි දැන් මේ දෙබරවැවෙන් පිටත් වෙන්නේ. අපිට මේ ළඟා වෙලා තියෙන ලුණුගම්වෙහෙර ඩෑම් එක තියෙනෙත් මේ ආසන්නයේමයි. ඔයාලා මේ මාර්ගයේ යනවා ඔයාලගේ පෞද්ගලික වාහනයක ඔයාලා අනිවාර්යයෙන්ම ලුණුගම්වෙහෙර ඩෑම් එකත් බලන්න අමතක කරන්න එපා. හන්දියේ ඔයාලට අපි මේ යන විදිහටම ගත්තොත් වම් අත පැත්තේ පේනවා නේද පාරක් තියෙනවා. ඒ පාරෙන් තමයි මත්ගල අධිවේගී මාර්ගයට යන්නේ. ඔයාලට මතක ඇති අපි මොන්රාගල කොළඹ දිලංක එක්ස්ප්‍රස් බස් එකේ ගියා. ඒ බස් එකේ ගියේ මෙන්න මේ පාරේ තමයි. මොන්රාගල කොළඹ බස් වගේම මාකුඹුරු බදුල්ල කොළඹ අම්පාර ඒ වගේ බස් රථ ගණනාවක්ම හයිවේ එකේ ඇවිල්ලා මත්තල හයිවේ එකේ ඇවිල්ලා එක්සිට් කරන්නේ මම පෙන්නපු 21 හන්දියේ. මේ වෙලාව හරියටම රාත්‍රී 10යි. අපි දැන් මේ ඉන්නේ තනමල්විල. තනමල්විල කියන්නේ ඉතින් කොල්ල ගොඩක් ආස නගරයන්නේ. ඉතින් අපිත් ඊට කලින් වීඩියෝ ගණනාවකම තනමල්විලට ඇවිල්ලා තියෙනවා. අපි නම් ආසන්න වශයෙන් තනමල්විලට ආවේ සදෙව් ලංකා මාර්ග අංක 98න් අම්පාර කොළඹ ගිය වීඩියෝ එකේ. අපි එදා උඩවලව පැත්තේ තනමල්විලට ඇවිල්ලා තනමල්විලෙන් වැල්ලවාය මොන්රාගල අම්පාර දක්වා ගියා. අපි දැන් ඇතිලිවැල ප්‍රදේශයේදී අපේ බස් එක විනාඩි 10ක විතර තේ විරාමයකට නතර කරා.
රාත්‍රී 11යි. අපි 11:03 වගේ වෙද්දී ආව වැල්ලවායට. දවල් කාලේ ධාවනය වෙන බස් රථ නම් වැල්ලවායේ බස් ස්ටෑන්ඩ් එකට දානවා. රාත්‍රී කාලේ ධාවනය වෙන බස් වැල්ලවායේ බස් නැවතුම්පල ඉදිරියෙන් තමයි යන්නේ. අපි දැන් මේ ආවේ වැල්ලවායේ බයිපාස් මාර්ගයේ. ඒක නිසා තමයි අපි මෙතනින් දකුණට හරවන්නේ. එහෙම නැතුව අපි තනමල්විල පැත්තේ ඉඳලා ආව නම් වැල්ලවායෙන් කෙලින්ම තමයි වැල්ලවායේ පාර කුඹල්විල දක්වාම. කෙලින් මාර්ගය මං කියවනේ වැල්ලවායේ මාර්ගය කුඹල්විල දක්වා කියලා. ඒ වගේම තමයි වම් අත පැත්තට තියෙන මාර්ගය කොස්ලන්ද හරහා පෙරකල. ඒ වගේම දකුණු අත පැත්තට තියෙන පාර තමයි තනමල්විල පැත්තේ ඉඳන් ආවොත් වැල්ලවායේ බුත්තල බොන්රාගල මාර්ගය. මෙතනින් පස්සේ හම්බෙන මාර්ගය තමයි අපිට හම්බෙන්නේ සුන්දර මාර්ගයක්. ඒ වුණත් මෑත කාලේ අනුතුරු බහුලවම සිද්ධ වෙච්ච මාර්ගයක තමයි අපි දැන් මේ ගමන් කරන්නේ. විශේෂයෙන් බස් රථ අනුතුරුත් කිහිපයක්ම සිද්ධ වුණා මේ මාර්ගයේ. ඒ වගේම තමයි අද අපි මේ ගමන් කරන බස් රථය වෙනත් බස් රථ වලට වඩා විශාල බස් රථයක්. ඒ වුණත් බාලා බලන්න බස් රථයේ රියදුරු මහත්මයා කොච්චර පරිස්සමෙන් අද අපි මේ බස් එක අරගෙන යනවද කියලා. වැල්ලවායේ මාර්ගයේ ගියාය දැකලා ඇති. මේ මාර්ගය සමගම සමාන්තරව වගේ ඔයක් යනවා. ඒ ඔය කිරිලි ඔය. හැබැයි ඒ ඔය මේ කුඹල්වල දක්වාම නැහැ. මග කරින් ඉවර වෙනවා. මේ මාර්ගය ගත්තොත් මේ මාර්ගය ශ්‍රී ලංකාවේ පිහිටලා තියෙන ලස්සනම මාර්ගයක්. ප්‍රධාන වශයෙන් දියැලි ගණනාවක්ම පිහිටලා තියෙනවා. ඒ වගේම තමයි ට්‍රැවල් කරන අයට කැම්ප් කරන්න නියම කඳු ටිකක් මේ හරිය පිහිටලා තියෙනවා. ඉතින් මම දන්න කිහිපයක් ඔයාලට මතක් කරන්න. කන්දගොල්ල කියන ප්‍රදේශය. කන්දගොල්ල ප්‍රදේශයේ ප්‍රධාන වශයෙන් පිහිටලා තියෙනවා පල්ලෙවෙල දියඇල්ල. පල්ලෙවෙල දියඇල්ල ඔයාලා සමහර විට දැකලත් ඇති. අර කට්ටිය මේ කේබල් දාලා දියඇල්ල උඩින් පල්ලෙහාට පයින්නවා. ආන් ඒ වගේ විනෝද වෙන්න එන දියඇල්ලක් තමයි පල්ලෙවෙල ඇල්ල කියන්නේ. තව කන්දගොල්ලෙන් යන්න පුළුවන් සුවිශේෂී නර්මු ස්ථානයක් තමයි නිල්දිය පොකුණ කියන්නේ. හැබැයි මෑත කාලේ නම් යන්න බෑ. මාත් එක පාරක් ගියා. පොළොව යට තියෙන්නේ ගල් තියෙනවා, ජීවිත අවදානමක් තියෙනවා. මම හිතන්නේ ඒක නිසා තමයි යන්න බැරි. කොහොමත් අර ගයිඩ් කෙනෙක් නැතුව යන්න බෑ. මාරම කළුවරයි. ඒක වෙනම අත්දැකීමක්. හැබැයි මම හිතන්නේ අද වෙනකොට යන්න බෑ කට්ටියට ඒක බලන්න. තැන වම් අත පැත්තේ තමයි රාවණ ඇල්ල පිටලා තියෙන්නේ. රාත්‍රී කාලේ නිසා පේනවා අඩුයි. ඉතින් මම දවල් කාලේ කරපු ලස්සන වීඩියෝ එකක් තියෙනවා. අපි මාතර ඉඳන් බණ්ඩාර වෙලා ආපු යහස් සුපර් ලයින් බස් එකේ වීඩියෝ එක. ඉතින් මම මේ ගමනේදී ඔයාලට ඒ මාර්ගයේ තියෙන දේවල් මතක් කරන්නම්. හැබැයි පැහැදිලිව පේන්නේ නැහැ. ඉතින් ඒකට මම මගේ
කනගාටුව ප්‍රකාශ කරනවා. මොකද මේ බස් යන්නේ රැයට. ඉතින් මට ඔයාලට මේ ගමන් වාර පෙන්නනවා රෑ වීඩියෝ තමයි කරන්න තියෙන්නේ. ඇල්ල වැල්ලවාය මාර්ගයේ ගියොත් අනිවාර්යයෙන්ම හම්බෙන පහසුවෙන්ම බලන්න පුළුවන් ලස්සන දියඇල්ලක් තමයි රාවණ ඇල්ල කියන්නේ. දහවල් කාලේ නම් මෙතන සෑහෙන සෙනග ඉන්නවා. ඒ වගේම තමයි රාවණ ඇල්ල කන්ද මුදුනේ කැම්ප් කරන්න පුළුවන්. මම දැක්කා ඔයාලා හැමෝම දන්න මන්සරන්න කියන YouTube රාවණ ඇල්ල කඳු මුදුනේ කැම්ප් කරනවා. ඉතින් ට්‍රැවලින් කරන්න ආස යාළුවෝ ගිහිල්ලා බලන්න. ඇල්ලගෙන් ප්‍රදේශය ගත්තාම ශ්‍රී ලංකීය වගේම විදේශීය සංචාරකයන් අතරත් ගොඩාක් ප්‍රසිද්ධයි. ඉතින් ඇල්ල හරහා යන ගමන් කතා කරන්න ඔයාලත් එක්ක ඇල්ල අවට තියෙන ඔයාලට බලන්න තියෙන නරඹුන් ස්ථාන. මේ කියන ඒවට අමතරව තව ගොඩාක් තැන් තියෙන්න පුළුවන්. මම මේ පොඩි ප්‍රමාණයක් කියන්නේ මගේ වීඩියෝ එකට අදාළව ඔයාලට දැනගන්නත් එක්ක ඉතින් රාවණ ඇල්ලකාවින් ආවනේ. රාවණ ඇල්ල පහුවෙනවත් එක්කම තියෙනවා ඔයාලට බලන්න පුළුවන් ඇල්ල රොක් එක. මේ කාලේම එන්න තියෙනවා නම් ගොඩාක් හොඳයි. එතකොට ඔයාලට මේ පැත්ත ලස්සනට බලා ගන්න පුළුවන්. ඔයාලට තවත් සුපිරි අත්දැකීමක් ගන්න පුළුවන් තැනක් ගැන තමයි මම දැන් මේ කියන්නේ. ෆ්ලයින් රාවණ ඇඩ්වෙන්චර් පාර්ක්. ඇල්ල බලන්න එන ඔයාලා අනිවාර්යෙන්ම යන්න. ඔයාලට ගන්න පුළුවන් වෙනස්ම විදිහක් අත්දැකීමක්. එතනින් අර ෂිප් ලයින් වල යන්න පුළුවන්. අර ඔන්චිල්ලාවක් එහෙම තියෙනවා. ලොකු ඔන්චිල්ලාවක්. අර සේෆ්ටි අතින් හොඳටම තියෙනවා. මම වීඩියෝ දැකලා තියෙනවා. ඉතින් ආවොත් ඔයාලා ගිහිල්ලා බලන්න. පරිසරය වෙනස්ම පරිසරයක්. ඉතින් ඔයාලට දැන් පේනවා නේද රෙස්ටොරන්ට් තියෙනවා. මේ වගේ රෙස්ටොරන්ට් ගණනාවක්ම මේ ප්‍රදේශයේ තියෙනවා. ඉතින් රාත්‍රී කාලේ ගොඩක් විදේශී සංචාරකයන් මේවට එනවා. දැන් මම මේ පෙන්නන රෙස්ටොරන්ට් දෙකට අමතරව තව සෑහෙන රෙස්ටොරන්ට් තියෙනවා මේ පරිසරයේ වටපිටාවේ. ඉතින් ඇල්ල ප්‍රදේශේ නරඹන්න එන ඔයාලත් මේවට යන්න, මේ වගේ සුන්දරත්වය විඳින්න, සතුටු වෙන්න අමතක කරන්න එපා. ඔයාලත් එක්ක කතා කරේ මේ අවට සුන්දරත්වය නරඹන්න තියෙන තැන්, සතුටු වෙන්න තියෙන තැන්නේ. හැබැයි මම දැන් ඔයාලට පෙන්නන්නේ මෑත කාලේ අසන්න ලැබිච්ච කනගාටුම සිද්ධියක් වෙච්ච ස්ථානයක්. අර තංගල්ල ප්‍රදේශයේ කට්ටියක් ට්‍රිප් එකක් ඇවිල්ලා මෙතනින් බස් එකක් පල්ලෙහාට පෙරළුනේ. එක්කෙනයි බේරුනේ. අන් එතන තමයි මම ඔයාලට පෙන්නුවේ. ඉතින් පේනව නේද තාමත් ඒ තැන් නම් ඒ විදිහම තමයි තියෙන්නේ. මේ ප්‍රදේශයේ ඔයාලා යනවා නම් පුරු නැති කෙනෙක් මේ වාහනයක් අරගෙන යනවා නම් අනිවාර්යයෙන්ම කල්පනාවෙන් යන්න. රාත්‍රී කාලේ යනවනම් කොහොමත් එමින් යන්න පේනවනේ. පාර පින්න වගේ වැටලා ලෙස්සනවා. අපේ බස් අත යන වේගය පේනවනේ. යන්නෙම නැහැ වේගෙන්. මේ රියදුරු මහත්මයාට කොච්චර මේ පාල පරපුරුද්ද තිබ්බත් මේගොල්ලෝ යන්නේ නැහැ. ඉතින් අවදානමක් ගන්න ඕනේ නැහැනේ. මාතර බණ්ඩාර වෙන බස් එකේ ගියා වගේ නෙමෙයි. මේ බස් එක ලංකා ෂොක් ලෑලන් වුණාට, සෙන්සර් බස් එකක් වුණාට
මේ බස් එක මේ අර බොඩි ටයිප් එක වෙනස්. සුන්දරම් බොඩි ටයිප් එකේ බස් එක තමයි අද අපි යන්නේ. පොඩ්ඩක් ප්‍රමාණයෙන් විශාලයි. ඉතින් වෙන බස් එකකට වගේ තරමක් වේගෙන් යන්න ටිකක් අමාරුයි. රාත්‍රී 12ට ළඟයි. අපි දැන් මේ ළඟා වෙලා තින්නේ ඇල්ල ටවුන් එකට. ඇල්ල ටවුන් එකේදී අපිට හම්බ වෙනවා උඩරට දුම්රිය මාර්ගය. දැන් මම මේ වීඩියෝ එක දාන දවසේදී නම් උඩරට දුම්රිය මාර්ගය යන්න බෑ. අර තිත්වා කුලිසුඩි ගුණාටුව නිසා මේ මාර්ගය තනිකර විනාශ වුණා. ඉතින් බදුල්ලට කෝච්චිය එන්න බෑ. කොළඹවට ඉන්න කෙනෙක් නම් ඇල්ල බලන්න එනවා නම් දැන් දුම්රිය එන්න බෑනේ. ඉතින් ඔයාලට තියෙන හොඳම විසඳුම තමයි කොළඹ බදුල්ල මාකුඹුර බදුල්ල ලක්සරි බස් එකකින් එන්න. ඔයාලට පැය 4ක් වගේ කාලයක් ඇතුළත ඇල්ලට එන්න පුළුවන් මේ බස් වල. ඇල්ලේ ඉඳන් කිලෝමීටර් 10ක් වගේ දුරින් පිටලා තියෙනවා නයින් ආච් බ්‍රිජ් එක. ආරුක්කු 9 පාලම. ඔයාලා ආවොත් ඇල්ලට අනිවාර්යයෙන්ම බලන්න යන්න ඕන තැන. කුඹල් වෙලට දැන් වෙලාව රාත්‍රී 12:05යි. කුඹල් වෙල හන්දියේ අපි මේ යන විදිහටම ගත්තොත් දකුණු අත පැත්ත බදුල්ල කිලෝමීටර් 20ක් විතර තියෙනවා බදුල්ලට. වම් අත පැත්ත තමයි අද අපි යන්නේ පණ්ඩාර වෙල. කුඹල් වෙල කිව්වම කට්ටිය නම් මතක් වෙන්නේ කුඹල් වෙල මහමෙවුන අසපුවනේ. ඉතින් මම නම් තාම ගිහිල්ලා නැහැ. ඔයාලත් ගිහිල්ලා බලන්න. කට්ටිය මෙහි පිට දිව්‍ය ලෝකයක් කියලා තමයි කියන්නේ හෙට. හරියටම 12:05යි. අපි දැන් මේ ළඟා වෙලා තියෙන්නේ බණ්ඩාර වෙලට. බණ්ඩාර වෙලදී අපිට තවත් යාළුවෙක් හම්බ වෙනවා. එයා වැලිමඩ යන කෙනෙක්. හැබැයි අපේ පාරේ නෙමෙයි. NR සුපර් සර්විස් කොළඹ ඉඳන් වැලිමඩ යන බස් එක. ඒක ඇටම්පිටිය පාර යන නිසා අපේ බස් එකත් එක්ක කිසිම තරගකාරීත්වයක් නැහැ. හැබැයි ඒ බස් එකේ වීඩියෝ ෂොට් එකක් නම් ගන්න බැරුව ගියා. අපි දැන් මේ හැරෙන්නේ බණ්ඩාර වෙලින් වැලිමඩ පාරට. අපි මේ පාර මීට කලින් මගේ channel එකේ වීඩියෝ වලින් ගිහිල්ලා නැහැ. අපි බලමු ගිහිල්ලා කොහොමද අත්දැකීම කියලා.
සර්විස් දිලන්ත අයියා අලුතෙන්ම ගෙනාපු සෙන්සර් බස් එක. අද අපි මේ යන ටයිම් එකට අරන් යන්න ඕනේ ඒ බස් එක. හැබැයි මේ දිලන්ත අයියා පොඩි වෙනසකටත් එක්ක බස් රථ දෙක අතර මාරු කරලා යවලා තියෙන්නේ. මමත් අර බස් එක ඇති කියලා තමයි හිතාගෙන ආවේ. ඒත් එයාගෙන් අහන්න බැරුව ගියා. මං කලින් දිලන්ත අයියට කියලා තිබ්බේ මේ වීඩියෝ එකක් කරනවා කියලා. හැබැයි එයාට කියන්න තු තමයි අද ආවේ. ඉතින් ඒක නිසා මට හරියටම දැනගන්න බැරුව ගියා බස් එක මේ මාරු කරාද නැත්ද කියලා. ඉතින් අද ආපු එකේ මේ බස් එකේ වීඩියෝ එක කරා. අනිත් බස් එකක් හම්බෙච්ච එකේ මම කියන්නම් මේ බස් රථ දෙකේ ටයිම් ටේබල් එක. මුලින්ම මම කතා කරන්නම් අද අපි මේ ගමන් කරන බස් රථය ගැන. අද අපි කතරගමින් ගමන් ආරම්භ කළේ රාත්‍රී 8ට 8:10ට වගේ තමයි ඇද්දුවේ. එතකොට මේ බස් රථය මහනුවරින් කතරගම බලා ධාවනය වෙන්නේ උදෑසන 6:40ට. දැන් අපිට හම්බෙච්ච බස් එක තියෙන්නේ කතරගම යන එක. ඒ බස් රථයේ දැන් ඔය අපිට හම්බුනේ මහනුවරින් රාත්‍රී 8ට ගමන් ආරම්භ කරපු ගමන් වාරිය. ඒ වගේම තමයි ඒ බස් එක නැවතත් මහනුවර එන්නේ උදෑසන 6:30ට. 6:30ට තමයි කතරගමින් ගමන් ආරම්භ කරන්නේ මහනුවරෙන්. ඉතින් මේ ගමන් කරන්නේ බණ්ඩාර වෙනත් වැලිමඩත් අතර මාර්ගයේ දිගන්තැන්න කියන ප්‍රදේශයෙන්. හරියටම අලියුම 1යි. ඉතින් මේ ළඟා වෙලා තියෙන්නේ වැලිමඩට. අලියුම 1ට මාර්ගාංක 79න් වැලිමඩ කොළඹ බස් එකක් යනවා. SMS සුපර් සර්විස් බස් එක. අපි බලමු ඒක අපිට මගදී හම්බෙයිද කියලා. ටික කාලයකට කලින් මම ජනහිත ට්‍රැවල්ස් වැලිමඩ බස් එකේ වැලිමඩ ඉඳන් කොළඹ ආවා. උදේ 7යි ගානට එන එකේ උදේ කාලේ ආවේ. ඉතින් මට පිට ලස්සන බලාගෙන ආවා. ටිකක් පරණයි. බලන්න කැමති කෙනෙක් ඉන්නවනම් බලන්න. මම ඔයාලට ළඟදීම වැලිමඩ කොළඹ තවත් බස් එකක වීඩියෝ එකක් අරගෙන එනවා. ඉතින් මේ ඉන්නේ විපතලාව කියන ප්‍රදේශයේ දැන් වෙලාව රාත්‍රී 1:06යි. අලියුම 1:11යි. අපි මේ බහු කරගෙන යන්නේ කැප්පැටිපොළ කියන ප්‍රදේශය. කැප්පැටිපොළ රේන්දපොළ බහු කරගෙන ආපු අපි දැන් ඉන්නේ මේ හග්ගල කියන ප්‍රදේශය. හග්ගල ප්‍රදේශයෙන් තමයි ඌව පළාතෙන් ආපු අපි මධ්‍යම පළාතට ඇතුළු වෙන්නේ. නුවරඑළිය වැලිමඩ පැත්තේ ට්‍රිප් ආපු අය ගිහිල්ලත් ඇති ගිහිල්ලා නැතුවත් ඇති. හග්ගල පොට්නිකල් ගාඩන් එක. ජිප් කට්ටිය ඉන්නවනම් කමෙන්ට් එකක් දාගෙන යන්න. සීතායිලේ කියන ප්‍රදේශයේ දැන් වෙලාව අලුයම 1:40යි. සීතා අම්මන් කෝවිල තියෙන්නේ මේ ළඟමයි. සමහර කාලේ යද්දි නම් පාරට පේනවා. හැබැයි අද නම් වීඩියෝ ෂොට් එකකට ගන්න බැරුව ගියා.
තියෙන නුවරඑළියට. නුවරඑළිය කියන්නේ ඇල්ලට නොදෙවෙනි දරුණු ස්ථාන ගණනාවක් තියෙන ප්‍රදේශයක්. ඉතින් අපිට දැන් මේ ඉස්සල්ලාම දකුණු අත පැත්තෙන් පේන්නේ කිකරි පාක් එක. කිකරි පාක් එක කිකරු ලේක් එක කියන්නේ ඉතින් නුවරඑළියට ඕනම කෙනෙක් යන්නේන තැනක් නේ. අපි මේ පහු කරගෙන ආපු පාරේම. ඒ කියන්නේ වැලිමඩ පැත්තට වෙන්න තමයි තියෙන්නේ ලංකාවේ පළවෙනි වැඩිම දිය ඇල්ලක් වෙන පෝඹුරු ඇල්ල. ඉතින් තව ඔයාලට මේ නුවරඑළිය බලන්න තියෙන තැන් මතක් කරොත් එහෙම වීඩියෝ එක පැය භාගයක් විතර දික් වෙනවා. ඉතින් මම තව කිහිපයක් විතරක් මතක් කරන්නම්. අලියුම 1.50යි. අපි දැන් මේ ඉන්නේ හරියටම නුවරඑළියේ. ප්‍රධාන වශයෙන් කොළඹ ඉඳන් නුවරඑළියට මාර්ග දෙකකින් බස් වෙනවා. ඒ අතරින් එක් මාර්ගයක් තමයි කොළඹ ඉඳන් අවිස්සාවේල්ල හැටන් හරහා නුවරඑළිය. අපි මේ මාර්ගයේ ආවා. මම හිතන්නේ මේ මාර්ගයේ එන්නේ ලංකම බස් විතරයි. රන්කොමලි නයිට් එක්ස්ප්‍රස් බස් එකේ අපි ආවා. බලමු නැති කට්ටිය ඉන්නවා නම් මේ වීඩියෝ එක බලන්න. මාරම ලස්සන වීඩියෝ එකක්. ඒ වගේම තමයි අනෙක් මාර්ගය. මාර්ග අංක 79. කොළඹ ඉඳන් පේරාදෙණිය ගම්පොළ හරහා නුවරඑළිය. මහනුවර ඉඳලා මාර්ග කිහිපයකින්ම නුවරඑළියට බස් වෙනවා. මම මේ කියන්නේ ඒ මාර්ග ටික නෙමෙයි මං කිව්වේ කොළඹ ඉඳන් ප්‍රධාන වශයෙන් එන මාර්ග දෙක විතරයි. ඔයාලත් එක්ක මම ළඟදිම නුවරඑළිය වැලිමඩ වීඩියෝ එකකින් ආයෙ හම්බෙනවා. අපි වැඩි විස්තර ඒ වීඩියෝ වලදී කතා කරමු. මහනුවර ගම්පොළ පැත්තේ ඉඳලා එනවා නම් නුවරඑළියට අපිට ඉස්සෙල්ලාම හම්බෙන්නේ වික්ටෝරියා පාක් එක. ඉතින් වික්ටෝරියා පාක් එකේම බලලා ලවර්ස් ලීව් දියල් එහෙම බලලා ඔයාලට නුවරඑළියට ඇතුළු වෙන්න පුළුවන්. තිත්වාසුලි ගුණාටුවට කලින් තමයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් තිත්වාසුලි ගුණාටුවේ මේ පැත්තට සෑහෙන්න හානි සිද්ධ වුණා. පාරවල් එහෙම සම්පූර්ණයෙන්ම වැහුණා. මාර්ග අංක 79 බස් ටික පවා ආවේ මාර්ග අංක 99 පැත්තෙන්. ඉතින් මේ ලස්සන මේ වෙද්දි නැහැ. මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන දවස වෙද්දි ඒ කියන්නේ 2026 ජනවාරි 23 වගේ වෙද්දි තමයි ශ්‍රී ලංකාවේ උෂ්ණත්වය අඩුම පැත්ත සෙල්සියස් අංශක 3.5ට බහලා තිබ්බ නුවරඑළිය. මේ ළඟා වෙලා තියෙන්නේ ලබු කැලේට. දැන් වෙලාව අලියුම 2:20යි. ලබු කැලේ මේ ආසන්නයෙන් තමයි පිදුරු තලාගල කන්දරත් යන්න තියෙන්නේ. හැබැයි මං හිතන්නේ දැන් නම් කන්ද මුදුනට යන්න දෙන්නේ නැහැ.
අපි දැන් මේ යන්නේ රම්බොඩ උමග ඇතුලෙන්. රම්බොඩ උමග වගේම තමයි රම්බොඩ දියඇල්ලත් කට්ටිය අතර ප්‍රසිද්ධයි රම්බොඩ කිව්වහම. ලංකම් බස් රථයක් මීට මාස 8කට විතර කලින් මේ තලවතැන්න ගැන්ඩියල්ල කියන ප්‍රදේශයේ පල්ලෙහාට වැටුණා. ඔයාලට මතක ඇති. ඉතින් ඒකිනුත් මම හිතන්නේ ජීවිත ගණනාවක් නැති වුණා. ඒ වගේ අනුතුරු ගණනාවක් මේ අද අපි යන කතරගමත් මහනුවරත් යාගරන මේ මාර්ගාංක 10 මාර්ගයේ සිදු වෙලා තියෙනවා. ඉතින් මම තම්බ්නේල් එකේ දාලා තිබ්බ විදිහට මං හිතන්නේ නම් මේ මාර්ගාංක 10 තමයි මාර්ගානුතුරු බහුලම බස් රථ මාර්ගය. ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලට මතක් කරන්නම් කතරගම ඉඳලා මාර්ගාංක 10 යටතේ මහනුවර හා කුරුණෑගල දක්වා බස් ධාවනය වෙන ධාවන කාලසටහන. කතරගම සිට මහනුවර දක්වා පළවෙනි ගමන් වාරය ආරම්භ කරන්නේ අද අපි මේ ගමන් කරන නිලන්ත සුපර් සර්විස් ආයතනයේම බස් රථයක්. ඒක උදෑසන 6:30ට තමයි ගමන් ආරම්භ කරන්නේ කතරගම. පසු ලංගමයට අයත් බස් රථයක් උදෑසන 7:45ට ගමන් ආරම්භ කරනවා මහනුවර දක්වා. ඊළඟ බස් රථය තමයි අද අපි මේ ගමන් කරන බස් රථය. රාත්‍රී 8ට කතරගමින් මහනුවර දක්වා ගමන් කරන බස් රථය. ඒ වගේම තමයි අවසාන බස් රථය වශයෙන් රාත්‍රී 10ට බස් රථයක් ගමන් ආරම්භ කරනවා. ඒක මහනුවර හරහා කුරුණෑගල දක්වාම යනවා. කතරගම කුරුණෑගල කිව්වහම කතරගම ඉඳන් කුරුණෑගලට බස් රථ මාර්ග කිහිපයකින්ම බස් රථ යනවා. ඒ අතර මම මේ දැන් කිව්ව රාත්‍රී 10ට පිටත් වෙන බස් රථය මාර්ගාංක 10 ඔස්සේ තමයි කුරුණෑගලට යන්නේ. ඊට අමතරව තව මාර්ග කිහිපයකින්ම කතරගම ඉඳන් කුරුණෑගලට බස් යනවා. ඒ අතර අපි මීට කලින් ගියා මාර්ගාංක 218 යටතේ යන සෙමි ලක්ෂරි සිතාර ෆ්‍රෙෂුට් බස් එකේ. මම මේ වීඩියෝ කරලා නම් දැන් ටිකක් කල් බලන්න කැමති කට්ටිය ඉන්නවනම් මේ වීඩියෝ එකත් බලන්න. පොත්මලේ පුස්සල්ලාව එහෙම පහු කරලා අපි දැන් ඇවිල්ලා තියෙන්නේ ගම්පොලට. මම මේ ආවට නම් වැඩි ඔයාලට පෙන්නුවේ නැහැ. මේ ටික බලන්න යමු. මම ඔයාලට කලිනුත් කිව්වනේ මේ මාර්ගයේ මම වීඩියෝ එකක් ඔයාලට ළඟදිම අරගෙන එන්නම්. දැන් අපි මේ ළඟා වෙලා තියෙන්නේ පේරාදෙනියට. මම ඔයාලට වැලිමඩදී මතක් කරා SMS සුපර් සර්විස් බස් එක එනවා කියලා අලුයම එකට වැලිමඩ ඉඳන් කොළඹ බලා. හැබැයි අපිට ඒක හම්බුන්නේ නැහැ. හැබැයි මට ඒක මකදී හම්බුණා ඇති බස් එක පරක් වෙලාද ගියේ. ඒකයි මේ බස් එකට හම්බුන්නේ නැත්තේ. නැත්තම් මේ බස් එකට ඒක හම්බ වෙනවා. කතරගම ඉඳන්
මාර්ග අනතුරු බහුලම මාර්ගයක් ඔස්සේ අපි මහනුවරට ආපු ගමන මෙතනින් අවසන් වෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕනේ දිලන්ත අයියා. එයා මට මේ වීඩියෝ කරන්න ලොකු සපෝට් එකක් දුන්නා. මේ වීඩියෝ එක බලන ඔයාලා මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න නොටිෆිකේෂන් ඔන් කරලා. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්නත් පුළුවන්. අපි එහෙනම් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් ලබන සතියේත් හමු වෙනවා.